අයිබෝවන් මේ තමයි බෙලියත්ත දුම්රිය ස්ථානය. මුහුදුබඩ දුම්රිය ගමන් මාර්ගයේ දකුණු පළාතේ අවසානය බෙලියත්ත දුම්රිය මාර්ගය. ඒ පැත්තෙන් දැන් අද අපි යන්නේ කියලා බෙලියත්ත ඉඳලා ගාල්ලට දුම්රියෙන්. තමයි බෙලියත්ත දුම්රිය ස්ථානය 2019 අවුරුද්ද තමයි බෙලියත්ත දුම්රිය ස්ථානය ඉදිකිරීම අවසන් කරලා දුම්රිය ගමන් ආරම්භ කරේ අප්‍රේල් 8 වෙනිදා. අපි යමු දුම්රිය ස්ථානය ඇතුළට ගිහලා ටිකට් පතක් ගමු. අද අපි යන්නේ ඉන්න ට්‍රේන් එකේ බුකින්ග්ස් ටිකට්ස් ගන්න බෑ. සෙකන්ඩ් ක්ලාස් තර්ඩ් ක්ලාස් තියෙන්නේ. මම කියන්න ටිකට් පත්වල ප්‍රයිස් එක. දැන් ඇතුළට. මේ බෙලියත්ත දුම්රිය ස්ථානයේ ඉඳලා ගාල්ල දුම්රිය ස්ථානට දෙවන පන්තියේ ටිකට් පතක් ඉන්නේ රුපියල් 350ක්. තුන්වෙනි පන්තියේ රුපියල් 160ක් වෙන්නේ. මෙන්න මේ තමයි ට්‍රේන් එක. මේ ට්‍රේන් එකෙන් තමයි ගාල්ලට යන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ සතියාන්තයේ සෙන්සුරාදිරිදා පොහොය දිනවල යන එක්ස්ප්‍රස් එක මර්දානෙන් උදේ 6:10ට පිට වෙලා ඉන්නේ. බෙලියත්තෙන් හවස 3:30 පිට වෙන්නේ ආපහු මර්දාන බලා. මේ ට්‍රේන් එකේ දැන් සෙකන්ඩ් ක්ලාස් එක මේ පිටිපස්සෙම තියෙන්නේ. ඒක යන්න තියෙන්නේ. කියන යා තුලට. මේ තමයි අද අපි ගමන් කරන M4 කාණ්ඩයේ එන්ජින් එක. සමනල එන්ජින් එක. මේ දුම්රියේ එන්ජිම ගැන විශේෂ විස්තරයක් කරන්න ඕන. සද්ද වැඩි එන්ජින් එකේ සද්ද තියෙනවා නියමටම. එතන බෙලියත්ත දුම්රිය ස්ථානයේ ලංකාවේ දිගම දුම්රිය වේදිකාව මීටර් 300ක් දිගයි. මේ දුම්රිය වේදිකාව. ඒ වගේම මේ තියෙන්නේ මේ M4 එන්ජින් 14ක් 1975 වසරේ ලංකාවට ආනයනය කරනවා කැනඩාවෙන්. ඒ වගේම මේ එන්ජින් එකක් ටොන් 97ක් බරයි. ඉතාලම අධික බලයක් තියෙනවා. අශ්ව බල 1750 2000ක් අතර බලයක් තියෙනවා. උපරිම වේගය 110ක් 120ක් අතර ගන්න පුළුවන්. මේ එන්ජින් එකෙන් තමයි අද අපි යන්නේ දුම්රියෙන් ගාල්ලට. බලමු යන ගමන කොහොමද කියලා.
beliatta.